අයිබෝන් ජන්තුකොත් අද දිනෙත් වැංකුවෙන් ඉඳන් නෙමෙයි කතා කරන්නේ. අද දිනය 2023 ජූලි 9 ඉරිදා දවස. මේ මොහොත වෙනකොටත් ක්‍රිප්ටෝ මාකට් එක කොයින් මාකට් කැප් එකේ පෙන්නනවා සයිඩ්වේස් 0.01 බව පෙන්නනවා. ග්ලෝබල් මාකට් කැප් එක 1.17 ට්‍රිලියන්. මාකට් එක සයිඩ්වේස් අද දවසේ මූව් වෙන ගොඩක් දුරට chance එකක් තියෙනවා. අද 9 එතකොට 10 11 12 වෙනිදා ඉකොනොමික් කැලෙන්ඩර් එක බැලුවොත් අපිට පේනවා 12 වෙනිදා විශේෂ දවසක් සඳුදා අඟහරුවාදා දවස් දෙකම සාමාන්‍ය දින දෙකක් විශේෂ නිවුස් එකක් විදිහට රිලීස් වෙන්න තියෙනවා වෙන්ස්ඩේ CPI numbers. ඉතින් මේ CPI numbers ගැන අපි ඉදිරියේදී තවදුරටත් කතා කරමු. ඉතින් මේ CPI numbers ඇතුළත ගොඩක් දෙනා ලොකු ඩිසිෂන්ස් ගන්න තියෙන chance එක අඩුයි. CPI numbers මේවර වඩා හොඳ නම්බර එකක් ඒවි කියන එක්ස්පෙක්ටේෂන් එක තියෙනවා. එක්සත් බිට්කොයින් ප්‍රයිස් එක බැලුවොත් මේ මොහොත වෙනකොට පොඩි රිට්‍රේස් වීමක් එහෙම නැත්නම් මේ මේජර් රෙසිස්ටන්ස් ලයින් එක ලෙවල් එක බ්‍රේක් කරන්න පෙර සූදානමක් වෙන්න පුළුවන්. ප්‍රයිස් එක කෙසේ වෙතත් 30000 යන්තම් පොඩ්ඩක් උඩින් අල්ලගෙන ඉන්නවා 30,173 වගේම ඕහෙඩ් රෙසිස්ටන්ස් එක 30,500 region එකේ තියෙන. ඉතින් 30,500 region එකේ මේ 200 period weekly moving average එක නැත්නම් මේ purple line එක ඉතින් significant bounce එකක් ගත්තා ගිය සතියට කලින් සතිය. ඊට පස්සේ ගිය සතියේ ඩොජි එකක් යම් හේකින් මේ ඩොජි එක මැද්ද තියෙන පුංචි කැන්ඩල් එකට උඩින් මේ දැන් අලුත් තියෙන රෙඩ් කැන්ඩල් එක යන්න පටන් ගත්තොතින් අර පර්පල් ලයින් එක උඩ තියෙන ලොකු ග්‍රීන් කැන්ඩල් එක හා සමාන දුරක් මේ කැන්ඩල් එකටත් යා හැකි. එහෙම වුණොත් බිට්කොයින් ප්‍රයිස් එක easy 37,000 reach කිරීමේ chance එකක් තියෙනවා. ඒකෙත් overall crypto බැලුවොත් market sentiment එක මේ වෙනකොට කීපයක් කරෙන්න compound injective protocol atom වගේ කීපයක් කරෙන්න mostly market එක retrace වෙන බව පේන්න තියෙනවා. ඉතින් මේ retrace වීම CPI number එක ඇතුළත හැබැයි CPI number එක better inflation number එකක් කියන්නේ previous number එක 4% වල මතකයි previous 4% වලට වඩා අඩු number එකක් මේවල reach කරොත් බදාදායෙන් පස්සේ මේ markets මේ retracement එකෙන් පස්සේ නැවත bounce වෙන්න ලොකු chance එකක් තියෙනවා. මේ තියන්නේ මගේ Patreon page එක interested අයට සම්බන්ධ වෙන්න පුළුවන් link එක තියෙනවා YouTube video එකේ. ගොඩක් දෙනා අහනවා කොහොමද මේ සම්බන්ධ කියලා link එකක් තියෙනවා Patreon කියලා. මේ වීඩියෝ එකේම පහළ ගිහලා බැලුවොත් description box එක තියෙනවා. ඒකේ descriptions වල යට බලන්න Patreon කියලා link එක තියෙනවා. ඒ link එක click කරලා එන්න පුළුවනි. Patreon එකට massive response එකක් මේ වෙනකොට ලෝකෙ පුරාම අපේ ඉන්න community එක සම්බන්ධ වෙනවා. ඊට පස්සෙත් අපි day trade කරා මට මතක විදිහට අවසාන session එකේ trades 4ක් අපි ගත්තා. එකක් loss. මේ තියෙන එක ට්‍රේඩ් එකක් අපි වින් කරපු ඇටෝම් අපි ඩේ ට්‍රේඩ් කරා. ඒක තරමක් ප්‍රමාද වෙලා නමුත් ප්‍රොෆිට් ටාගට් එක රීච් කරා. මේ තියෙන්නේ ගලත් අපි ට්‍රේඩ් කරා. ඒකත් ප්‍රොෆිට් ටාගට් එක රීච් කරා. ඉතින් තව එකක් ඕෂන් ෂෝට් එක ඒකත් ප්‍රොෆිට් ටාගට් රීච් කරා. අපි මට මතක විදිහට ලොස් වුණා ඇවලාන්ච් එක. අපි ඒ ට්‍රේඩ් එක ලොස් වුණා. ඉතින් එහෙම ලොසස් වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. කොහොම නමුත් ලොසස් වලට වඩා ප්‍රොෆිට්ස් වැඩියෙන් තියාගන්න එක තමයි අපේ උත්සාහය. ඉතින් අපි දන්න ස්කිල් එක යූස් කරනවා ගෲප් එකක් විදිහට මේක කට්ටියත් එක්ක එකතු වෙලා කරගෙන යන්න ඉන්ට්‍රස්ට් රයිඩර් සම්බන්ධ වෙන්න පුළුවන්. link එක Patreon link එක තියෙනවා YouTube video description box එකේ. Binance සම්බන්ධ තොරතුරු ගොඩක් තියෙනවා කතා කරන්න. එකෙන් පළවෙනි කාරණේ මම කියනවා Forbes වාර්තා කරනවා Binance එකේ CC කිව්වා කියලා බුල් රන් එකට හරියටම බුල් රන් එක පටන් ගන්න වකවානු වීඩියෝ එක අවසන් නිකන් වැඳලා ඉන්න මම ඒ බුල් රන් එක පටන් ගන්න CC කිව්ව දිනේ ෂෙයා කරන්නම්. ඒක CC බේස් කරන්නේ previous information. ඒ නිසා මේක වැදගත් තොරතුරක්. Binance ගැන ගොඩක් දෙනා ඊයේ දවසේ අහලා තිබ්බා Binance සම්බන්ධයෙන්. අපි බැලුවොත් මේ වෙනකොට Binance issue එකක් තියෙනවා. globally Binance එකට issue එකක් තියෙනවා. Binance Coinbase කියනවා feel strain of world's regulators leaping into action. Binance එකට CC එක වගේම CFTC එකත් legally නැත්නම් threat කරා sue කරා. ඒ සම්බන්ධයෙන් ලොකු කතා බහක් ආවා. වගේම Binance එකේ
CEO මේ සිද්ධිය හැන්ඩල් කරන ලීල් ස්වභාවය සම්බන්ධයෙන් විරෝධාකල්පයක් දක්වමින් බයිනන්ස් එකේ සීනියර් ඔෆිෂියල්ස්ලා කීප දෙනෙක්ම මේ වෙනකොටත් ඔල්රෙඩි අයින් වෙලා තියෙනවා. Bloomberg මෙන්න මේ විදිහට වාර්තා කරනවා Binance executives exit as the regulatory heat on the largest crypto exchange intensifies. අයිංගල තියෙනවා Chief Strategy Officer, Compliance Executive Counsel කියන්නේ lawyer. මේ set එකම අයිංගල තියෙනවා crypto firm faces web of probes including SEC, CFTC lawsuits. මේකේ පහළ බැලුවොතින් පෙන්නනවා CFTC වගේම බයිනන්ස් එකට තියෙන ලෝසූට්ස් ටික වකවානුත් එක්ක මෙතන මේක තියෙන්නේ under scrutiny පළවෙනි රට US වලින් තියෙනවා lawsuits by CFTC SEC චෝදනාව තමයි alleged mishandling of client funds, misleading investors and other charges. එතකොට 2023 ජූනි මාර්තු සහ ජූනි තමයි මේ කේස් ෆයිල් උනේ. Canada under investigation for allegedly circumventing local rules. රට ඇතුළේ තියෙන regulations වලට පිටින් ගිහිල්ලා වැඩ කළ බවට චෝදනා එල්ල වෙලා තියෙනවා. මේ වෙනකොට investigations 2023 බයිනන්ස් කැනඩාවෙන් ඉවත් වෙනවා කියලා නිවේදනයකුත් කරා. ඒ අතරම ඊට පස්සේ France under investigation for allegedly aggravated money laundering, illegal provision of digital asset services. එතකොට ඒකත් ජූනි 2023. ඔස්ට්‍රේලියාවත් 2023 අප්‍රේල් local derivatives unit under investigation over alleged mislabeling of retail and wholesale clients. Australia. Belgium වලත් ඒ වගේම කේස් එකක් 2023 ජූනි Binance ordered to cease operating in the country. ඉතින් මේ ප්‍රශ්නේ නිසා මොකද දැන් මගෙන් අහනවා මොකද්ද වෙන්නේ කියලා. ඉතින් CC මෙතන කියලා තියෙනවා මේ සම්බන්ධයෙන් Twitter එකේ ලොකුවට ෆඩ් එක යනවා. ඉතින් ෆඩ් එකමද කියන ප්‍රශ්නේ මෙතන තියෙනවා. ඉතින් ෆඩ් එකකට වඩා ඇත්තටම රියැලිටි එකත් ෂෙයා වෙනවා. Milk Road කියනවා Binance General Counsel, Chief Strategy Officer and SVP of Compliance all resigned in the same week. මේකට රිප්ලයි එකක් දාලා තියෙනවා CC. CC කියනවා more fun about some departures. Yes, there is turnover, but the reason dreamed up by the news are completely wrong. CC කියනවා මේ ආයතනය සේවක 30ක ඉඳලා 8000 දක්වා අවුරුදු 6ක් ඇතුළත grow වුණා. ඒ වගේම ආදායම බිඳුවේ පටන් අරන් ලෝකෙ තියෙන ලොකුම ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එක දක්වා grow වුණා. ඉතින් එවැනි ආයතනයක සේවක 2-3 දෙනෙක් යන එක ස්වභාවිකයි සාමාන්‍යයි. ඒ නිසා මේක උමනාවට වඩා උල්පල දක්වන්න එපා. මේකෙන් මේ යන අය වෙනුවට අලුත් අය අපි රික්‍රූට් කරමින් ඉන්නවා. ඒ නිසා අපි we continue to build and continue to hire. ඒක තමයි CC කියන්නේ. CC මේක සුළු කොට තකන බවටත් චෝදනාවක් තියෙනවා. කිසිසේත් CC මේ අවසානයේ මේ Twitter message එක දාලා තිබ්බා. මේ තොරතුරු අපි Bitcoin chart එකත් එක්කම බලමු. එන්න අනිත් වීඩියෝ එකට අපි කතා කරමු Binance එකේ CC ඊළඟ බුල් රන් එක පටන් ගන්න වකවානුව මොන වගේද රිවීල් කරේ කියලා. එන්න අනිත් වීඩියෝ එකට ඒ තොරතුරු ටික බලමු.